Welcome to Leaf House Private Limited. අපේ Nissan Leaf වාහනයට අපේ Leaf House ආයතනයෙන් නිෂ්පාදනය කරන 40 kilowatt super grade battery එක ගැන පොඩි අප්ඩේට් එකක් දෙන්න මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයාලට මං කිව්වා අපේ 40 kilowatt super grade battery එක ගැන ඉන් ඩීටේල් මං වීඩියෝස් වගයක් කරලා තියෙනවා. අද ආවේ අපේ ප්‍රයිස් එක ගැන පොඩි අප්ඩේට් එකක් දෙන්න. අපි දන්නවා මේ වෙනකොට ඩොලර් රේට් එක වැඩි වෙලා තියෙනවා. ඉතින් ලෝක ආර්ථිකයට සාපේක්ෂව මේ වෙනකොට ලංකාවේ ලොකු හැම භාණ්ඩයකම වගේ ලොකු මිල ඉහළ යාමක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තටම අපිට අපේ කන්ට්‍රෝල් එකේ තියෙන දෙයක් නෙමෙයි. ඉතින් ලෝක වෙළඳ පොළ යන ඒ විදිහත් එක්ක අපිට අනිවාර්යෙන් අපිට ඒකත් එක්ක හැඩ ගැහෙන්න වෙනවා. ඉතින් අපේ බැටරි එකෙත් අපි මේ වෙනකොට අද 2026 මේ වෙනකන් අපි රුපියල් ලක්ෂ විසිහතරකට තමයි අපේ බ්‍රෑන්ඩ් නිව් බැටරි එක අපි මාකට් එකට දැම්මේ. ඉතින් අපේ කස්ටමර්ස්ලාට අපි දෙන්න පුළුවන් උපරිම සාධාරණ මිලකට බැටරි එක දැම්මේ. ඉතින් අපි අන්තිම වෙනකන් කොහොම හරි අල්ලගෙන හිටියා මේ ප්‍රයිස් රේන්ජ් එකේම තියාගන්නවා කියලා. ඒ වුණාට අපේ කන්ට්‍රෝල් එකේ නැති දෙයක් හින්දා අපිට ඔයාලා දන්නවා අපේ බැටරි සේල්ස් අපි brand new A grade battery sales අපි ගෙන්නන්නේ. ඉතින් එතකොට ලොකු ඉම්පෝට් කොස්ට් එකක් අපිට යනවා. ඉතින් අපි ටැක්සස් ගැන කතා කරද්දි, වැට් එක ගැන කතා කරද්දි මේ හැමදේම වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒකට සාපේක්ෂව අපිට අපේ බැටරි එකේ මිල වැඩි කරන්න වෙනවා. මොකද මේ හැම එකම අපි ජෙනුයින් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා කරන ප්‍රොඩක්ට් එකක් අපි ළඟ තියෙන්නේ. ඉතින් අපේ බැටරි එක අපි හැමදාම ඔයාලට කියනවා මාකට් එකේ දැන් ඩොලර් ගන්න තියෙන ජෙනුයින් බැටරි එක අපි ළඟ තියෙන්නේ කියලා. ඉතින් මේ හැම කාරණයක්ම සලකා බලලා අපිට අපේ බැටරි එකේ මිල ලක්ෂ විසිඅටක් දක්වා ගෙනියන්න වෙලා තියෙනවා. ඉතින් ලක්ෂ විසිහතර ඉඳලා ලක්ෂ විසිඅට යන්න හේතුව ඔයාලට අර කලින් කිව්ව කාරණා. හැබැයි මේ ලක්ෂ විසිඅටේ රේන්ජ් එකටත් අපි ගිහිල්ලා තියෙන අපිට අපේ කස්ටමර්ස්ලාට දෙන්න පුළුවන් උපරිම සාධාරණ මිලේ අපි නවත්තගෙන ඉන්නවා මේ වෙනකොට. ඉතින් අපි try කරනවා හදිසියෙවත් මේ ඩොලර් රේට් එක පහත ගිහිල්ලා මේ දේවල් වල වෙනසක් වුණොත් ඒ වුණ ගමන්ම අපේ ප්‍රයිස් එක ආපහු පල්ලෙහාට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද ආවේ ඔයාලට විශේෂ මතක් කිරීමක් කරන්න. අපි හිතුවා අපිට තවත් යම් සහනයක් යම් රිලීෆ් එකක් අපේ කස්ටමර්ස්ලාට දෙන්න ලක්ෂ විසිඅටට ලක්ෂ විසිඅටට අපේ ප්‍රයිස් එක වැඩි කරනවත් එක්කම ඊට සාපේක්ෂව යම් සහනයක් ආයතනයක් විදිහට අපේ පැත්තෙන් දෙන්න අපි තීරණය කරා. මොකද අපි අපේ කස්ටමර්ස්ලා ගැන නිරන්තරයෙන් හිතන ආයතනයක්, හැම වෙලේම හරි දේ හොඳම දේ අපේ කස්ටමර්ස්ලාට දෙන ආයතනයක්. ඉතින් අපේ ලක්ෂ විසිඅටේ බ්‍රෑන්ඩ් නිව් බැටරි එක ඔයාලට හාෆ් පේමන්ට් එකක් කරොත් ඉස්සරහට ලක්ෂ විසිඅටට වඩා මිල වැඩි වුණත් මේ මිලටම අපි ඔයාලට බැටරි එක දෙනවා. අද අපිට හාෆ් පේමන්ට් එකක් කරොත් ඇඩ්වාන්ස් පේමන්ට් එකක්, ඒ කියන්නේ සම්පූර්ණ මිලෙන් භාගයක් ඔයා අපිට ඇඩ්වාන්ස් කරොත් ඉස්සරහට ලක්ෂ විසිඅටට වඩා මිල වැඩි වුණත් ඔයා ඉතුරු සල්ලි දෙන කාලය වෙද්දි අපි ලක්ෂ විසිඅටේ මුදලටම තමයි ඔයාලට බැටරි එක දෙන්නේ. සත පහක්වත් අපි වැඩි කරන්නේ නෑ. ඉතින් ආයතනයක් විදිහට අපිට මං හිතනවා අපිට කරන්න පුළුවන් උපරිමය අපි කරා. ඉතින් එතන සාධාරණයක් අපේ කස්ටමර්ස්ලාට කරන්න අපි try කරනවා. අපේ පැත්තෙන් දෙන්න පුළුවන් සහනය අපි දෙන්නේ. ඉතින් ඉස්සරහට මේ යන ට්‍රෙන්ඩ් එකත් එක්ක ලෝකයේ තියෙන යුදමය වාතාවරණය එක්ක මේ යන ට්‍රෙන්ඩ් එකත් එක්ක අපිට හිතන්න අමාරුයි යම් සහන කාලයකට මේ ලෝකයේ ආර්ථිකය එයි කියලා. මොකද ඉස්සරහට මේක තවත් පල්ලෙහාටම යන තත්ත්වයක් තමයි අපිට බලා ගන්න පුළුවන්. අපි නෙමෙයි ආර්ථික විශ්ලේෂකයෝ පවා කියන්නේ ඒක. ඉතින් ආර්ථික විශේෂඥයින් කියන්නේ ඒක. ඉතින් අපි ප්‍රාර්ථනා කරමු එහෙම නොවේවා කියලා. බැරි වෙලාවත් මේ යන විදිය මේ ට්‍රෙන්ඩ් එක මෙතනින් එහා තත්ත්වයකට දරුණු තත්ත්වයකට ගියොත් සමහර විට රෆ්ලි මේ බැටරි එක මෙතනින් මීටත් වඩා ලක්ෂ 30 පන්නලා යන්නත් පුළුවන්. මොකද අපි ගෙන්නන මං කියවනේ අපේ A grade battery cells අපි ගෙන්නනවා. එතකොට එතන ඉම්පෝට් කොස්ට් එක, රෝ මැටීරියල්ස් වල කොස්ට් එක මේ හැමදේම කැල්කියුලේට් කරලා බලද්දි ඒ ගානට යන්න බොහෝ දුර ඉඩ තියෙනවා. ඉතින් ඔයාලා බ්‍රෑන්ඩ් නිව් බැටරි එක පර්චේස් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වෙලාව ඔයාලට කරන්න පුළුවන් හොඳම ඉන්වෙස්ට්මන්ට් එක මේක. ඔයාලා හාෆ් පේමන්ට් එක කරොත් ලක්ෂ විසිඅටේ මුදලට දැන තියෙන පවතින මිලටම අපි ඉස්සරහට ඔයාලට බැටරි එක ඔයාගේ අතට දෙනවා. ඉතින් අපේ බැටරි එක ගැන කතා කරද්දි මාකට් එකේ ඔයාලට කලින් වීඩියෝ එකකුත් ඔයාලට කතා කරා බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණන ෆේක් බැටරිස් ගැන, රීයුස් කරපු බැටරිස් ගැන. ඉතින් ඒවැ ප්‍රයිස් එක වෙනස් වෙන්නේ නෑ ඩොලර් රේට් එක සාපේක්ෂව ලෝකේ මොනවා වුණත් ඒවැ ප්‍රයිස් එක වෙනස් වෙන්නේ නෑ. ඉතින් ඒකට හේතුව ඔයාලම දන්නවා. රීයුස් කරන්න ගේන බැටරිස් පාවිච්චි කරලා අයින් කරපු බැටරිස් ගෙනල්ලා විකුණද්දී ඉතින් ඔය කිසි දෙයක් බලපාන්නේ නෑ. එයාලට ඒ කොස්ට් එකටම දෙන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට හොඳ පොයින්ට් එකක් බ්‍රෑන්ඩ් නිව් කියලා එයාලා විකුණන බැටරිස් ගැන අවබෝධයක් ගන්න. මේක ඇත්තටම බ්‍රෑන්ඩ් නිව්ද නැද්ද කියන එක ගැන අවබෝධයක් ගන්න ඔයාලට ඒ කාරණේ හොඳ පොයින්ට් එකක්. ඉතින් අපේ බැටරි එක මේ වෙනකොට ඔය මිලේ අපි කන්ට්‍රෝල් කරගෙන කොහොම හරි තියාගෙන ඉන්නවා. ඉතින් අපි බලමු ඉස්සරහට මෙතනිනුත් යම් සහනයක් මීටත් වඩා හොඳ සහනයක් අපේ පාරිභෝගිකයන්ට දෙන්න අවස්ථාවක් ආවොත් අපි අනිවාර්යෙන්. ඒ අවස්ථාවේ සහනය අපේ පාරිභෝගිකයන්ට දෙනවා. ඉතින් ඕනම වෙලාවක අපිට කෝල් එකක් දෙන්න 071 3 288 880 කියන දුරකථන අංකයෙන් Nissan Leaf වාහන සම්බන්ධ ඔයාලගේ ඕනම ගැටලුවකට පිළිතුරු ලබා දෙන්න අපි සූදානම්. ඒ වගේම ඔයා බ්‍රෑන්ඩ් නිව් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් යූස් Nissan Leaf එකක් වෙන්න පුළුවන්, පර්චේස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ ගැන කන්සල්ටේෂන් එකක් ගන්නත් ඕන වෙලාවක අපිට කතා කරන්න පුළුවන්. ඉතින් අපේ කන්ටැක්ට් නම්බර් එක හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න, එහෙම නැත්නම් අපේ පේජ් එකට මැසේජ් එකක් දාන්න ඕනම වෙලාවක ඔයාලගේ ගැටලු වලට පිළිතුරු ලබා දෙන්න Leaf House අපි සූදානමින් ඉන්නවා. Leaf House Private Limited, the choice of future minders.